හායි, අද මං ඔයගොල්ලන්ට පෙන්නන්න හදන්නේ කැම්පස් එකේ කොහොමද මගේ දවස ගෙවුනේ කියලා. මම මේ වීඩියෝස් ටික ගන්නකොට නම් හිතුවේ නැහැ මං අනිවාර්යයෙන්ම ව්ලොග් එකක් හදනවාමයි කියලා. හැබැයි මට හිතුණා මේ පොඩි පොඩි ක්ලිප්ස් ටික දාලා වීඩියෝ එකක් හදන්න. මම නතර වෙලා ඉන්න තැන ලොකුම ලොකු කන්දක් තියෙනවා. ඉතින් උදේට මෙතන මාරම ලස්සනයි. කන්දට පහළ කුඹුරක් තියෙනවා. ගඟේ වතුර යන සද්ද ඇහෙනවා. උදේ ඉර පායගෙන එනකොට මල් පිපිලා මෙතන හරිම ලස්සනයි. හරි. මම ඉතින් උදේ නැගිටලා වැඩ ටිකත් කරගෙන දැන් හදන්නේ කැම්පස් එකට යන්න. උදේට ඉතින් මට අනිවාර්යෙන් කවුරු හරි යාළුවෙක් නම් හම්බෙනවම තමයි. අද මෙයා ආවා මං යනකොටම. උදේට කෑම එහෙම කාලා ඔන්න අපි කැම්පස් එකට ආවා. මට මතක විදිහට එදා දවසම අපිට ලෙක්චර්ස් තිබුණ දවසක්. ලෙක්චර්ස් දෙකකට විතර පස්සේ දවල් වෙලා අපිට හිතුණා මොනවා හරි කන්න ඕනේ කියලා. මොකද ඊට පස්සේ අපිට හවස 5 වගේ වෙනකම්ම දිගටම ලෙක්චර්ස් තිබුණා. බදුල්ල කියලා කියන්නේ හරිම වෙනස් වෙන කාලගුණයක් තියෙන තැනක්. වෙලාවකට වහිනවා, වෙලාවකට පායනවා. ගොඩක් වෙලාවට මෙහෙ මීදුමෙන් වැහිලා තමයි තියෙන්නේ. මම ඉන්නේ ඌව වෙල්ලස්ස කැම්පස් එකේනේ. මීදුම නිසාම මෙහෙට මීදුම් සරසවිය කියලත් කියනවා. ඉතින් හවස ලෙක්චර් එකෙන් පස්සේ පොඩි වැඩ වගයකුත් තිබුණා. ඒ ටිකත් කරගෙන මම දැන් හදන්නේ ආපහු බෝඩිමට යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.